ආයුබෝවන් සුබ දවසක් වේවා ගොඩ දිනෙක ඉල්ලපු ලෝකේ පුරා අතිශයින්ම ජනාදරයට පත් වුණු ගීතයක් තමයි අද ඔයා ඔන්න ඉගෙන ගන්නට සූදානම් වෙලා ඉන්නේ 1997 වර්ෂයේ තිරගත වුණු ජේම්ස් කැමරන් අධ්‍යක්ෂණය කරපු ටයිටැනික් චිත්‍රපටය ලෝකේ පුරාම උන්මාදයක්සේ පැතිරුණා ටයිටැනික් නැව ආශ්‍රිතව ඒ ගෙතුණු සුන්දර ප්‍රේම වෘතාන්තේ. ඉතින් ඇත්තම මේක උන්මාදයක් බවට පත් වුණා. ඉතින් ඒ චිත්‍රපටයේ ආශ්‍රිතව සෙලින් ඩියෝන් ගායන ශිල්පිනිය ගායනා කරපු Every Night in My Dreams කියන ගීතේ ඇත්තම මේ ටයිටැනික් චිත්‍රපටය හා සමානවම ඇතමිට ඒ ඊටත් වඩා ජනප්‍රිය වුණා මේ Every Night in My Dreams කියන මේ සුන්දර ගීතේ. ඉතින් මේ ගීතේ තමයි අද ඔයාලා ඉගෙන ගන්නට ලෑස්ති වෙලා ඉන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි කෙලිම යමු ලෙසන් එකට. එන්න පියානෝ ආකාරයට අපි හරියට මිගර ගමු මේ සුන්දර ගීතේ. හොඳයි ටයිටැනික් සොන්ග් එක 4/4 යන්නේ. ඔයාලට ලේසි වෙන C major scale එකේ ඔන්න ලියලා තියෙන්නේ. राइट इसलम बलम मेकटे आना पियानो पैटर्न का मुका गेला अभी पैटर्न किहिपयाक यूज करना पुल मंगल अटाद लेसी पैटर्न या दिना अतर मम्मी का खाली कील दील तीन अलट पियानो कोड पैटर्न लेसन मालावे अद करा महिता दुन हो दिन पाड़ तम अद अलट करा इतनी मुल पाड़ टीक अनिवार्य बल कार्ड के दम मे पैटर्न मेहमया सी मेज कोडे अभी दंडोनी सागा पाकिन स्वरने मेतन दी अभी मे मेद गानोटे का तारीन गानोटे का तरला सा पा सा की वादने करना पिरीला है ना बेस गिटार का वादने करना वन टू थ्री फोर वन गानोट मेम सा पा सा पा सा पा सा पा अने कर वन टू थ्री फोर वन टू थ्री फोर ये बास देखा मंगे हुए sa pa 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 anne vidiyata g code ek gehuwath ehemai f ekath ehemai a minor ekath ehemai a minor unath a major unath e dekeema e vidiyata thamai yanne දකුණු අතින් වාදනය කරන නෝට්ස් අනුව තමයි මයිනර් හෝ මේජර් හඬ වාට ඇහෙන්නේ. මම ඔය කලින් කියලා තියෙනවා. ඉතින් අලුතෙන් අහන කට්ටියට මතක් වෙන්නට කිව්වේ. රයිට්. අපි බලමු කොහොමද ටෙන්ෂන් එක යන්නේ කියලා. සරිගා මගරි සරිපා ගපදා පගරි वन टू सारी गा मगरी सारी पा री पा किला दिन वन टू सारी गा मगरी सारी पा गा पा दा पगरी ओनो म्यूजिक के हरी राइट वन टू थ्री सारी गा magari saripa gapada pagari right it was a song එක every night in my dreams කියන කොටස අපි මේ පේලි හතර වාදනය කරමු උච්ච පැත්තෙන් වාදනය කරමු එතකොට ලස්සනයි sa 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 ni sa ni da ni sa sari मगरी एकट एनवा इतना तम यार लसन एक्सेंट देवनी सर एम सा एफ नाइन टेगा एफ नाइन टेक मेहम मा अल्लन मे पे पानोट टच करा एफ नाइन टेक हंड है ना सी सस्पेंडेड फोर्थ एक हंडा है ना मे कैतली राइट अभी तो मे मेतन मेदगी पास अल्लाह पुलवा नॉर्मल एफ अल्लाह
නයින්ත් එක සවුන්ඩ් එනවා මෙතන පා නෝට් එක වදින හින්දා මොකද F9 එක මෙහෙම මා පා දාසානි ඒ නිසා මේ පයන්න මෙතනින් සවුන්ඩ් එනවා රයිට් ඊට පස්සේ එක දෙකක් එනවා ආයෙසරයක් අපි ගමු සා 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 නී සා නී ද නී සා සරි सनी सरी सनी सा कीन कोटस बीट वगे अतुले राइट अन्न इट पास एक ट्वाइस दसरे आख्यान मे कोट समी सा sa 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 ni sa sa ri pa metana sa ni sa hari ona ඊට පස්සේ යනවා ඊළඟ කොටසට right ඊට පස්සේ මෙන්න මේ කොටසට එනවා notation එකේ ඒකේ first line එක second line එක third line එක ඊට පස්සේ මේක fourth line එක ඊට පස්සේ මේකම ආයෙ රිපීට් වෙනවනේ මේ මාක් එක දාලා තින්නේ මෙතනින් මෙතෙන්ට මේ ලයින්ස් හතරම ආයෙ ගහනෝනේ එතකොට රිපීට් වෙනකොට ෆස්ට් ලයින් එක ගෙවුවා සෙකන්ඩ් ලයින් එක ගෙවුවා තර්ඩ් ලයින් එකේ මෙච්චර ගෙවුවා සෙකන්ඩ් ටයිම් කියලා මෙතනින් තින්න අන්න එතනින් නිදා කැහුවා ආයෙත් මෙතන සෙකන්ඩ් ටයිම් එකේ මේ ගහලා තින්නේ අන්තිමට ලියලා තින්නේ පේලිය ගහනවා මේ ෆස්ට් ටයිම් එක ගහන්නේ රිපීට් වෙද්දි ෆස්ට් ටයිම් ගහන්නේ සෙකන්ඩ් ටයිම් එක විතරයි ගහන්නේ නේද එතකොට ගොඩක් මේ ඉඩ ඉතුරු කරගෙන තිනවා අපි සර ප්‍රස්තාරයේ ලියනකොට එහෙම නැත්තම් මේ පේලි තව පේලි හතරක් ලියන්න එන වෙනම ඒ හතරක්ම ලියන්න නැතුව අපි අන්තිම සෙකන්ඩ් ටයිම් මෙදෙන පේලි විතරක් ලියලා සර ප්‍රස්තාරයේ පහසු කරගෙන තිනවා අන්න ඒකයි මේ වෙලා තියෙන්නේ ඔන රයිට් අපි ඒ ටික ගමු right ait eno meten repeat sa re pa pa ma ga ri ga ma emaina ga ri sa ni sa onna den second time ekata meten eno ni da ni sa second time yata peliye onna meten eno ni da ni sa sa ri ga ma ri मेतन मे सरी की मैं निपाटी नीलते मुलट सैट मुल म्यूजि मुल म्यूजि सैट विधि बल हर ले अनिवार्य आड़पूला मेक प्राक्टिस करना पीलीवल प्राक्टिस करना मुल लेसन बलपुन कट्टी अनिवार्य बलला वाले अड़पाड़ दागन वाला अवश्य देवल कमेंट खरादेत मत क्रमी अदट समगण मेहनम वब्बट शुभदाय सत्यक्वा जय वे वब्बट